එකෙන්ම මැද රට. ලයින් එක. බලාගනින් කර විතියේ මේකේ මම සෙල්ලම. වතුර වෙනස් කරේ මම අයින් කළා පිල්ලම. කැරකෙන්නේ වදන් ඔළුවේ වෙන මට මදි හිතාගෙන යක්කු පැටව් හත වෙත්ති නිති. කොටිය ඉන්න ගේමේ නරි වෙන්න සයිලන්ට්. අඟුලිමාල වෙන්නේ වර්තමානයේ අහිංසක තියන්න බෑනේ කූඩැල්ල. ගණන් ගන්න මෙට්ට දෙන්නේ වදන් කඩගෙන යන්නේ කන් ගැට. ඔතාගද්දි මල්ල උඹලා අපි ඇද්දේ බට වලින් පොර වෙන්න හදන්න එපා බතල හිටවල කටින් හොර වෙලා ඉන්නේ අද බඩු වැඩි මට එල්ල කිරි බඩු පාර වටේටම සැන කෙලි. කෙලි වරෙන් ගෙදර ඉඳන් කියන්න එපා බලි මේකේ නරි හැත්ත නාවල මම තියාගෙන හිත උඩින් හිනා උනේ මමත් අද හොඳටම කෙලවිලා දිරවයිද වස විස වැඩියගේ. උන් කන කන්නේ ඉඳගෙන අද මගේ කරේ නිදි මරාගෙන කොල්ලෝ ඇදගෙන සීතල වැඩි වෙද්දි බඩු යන්නේ ගලවලා තනකොළ. පිළිගන්නේ උල්ල මම තෝරගන්නේ පිළ වෙවුලන්නේ ඇක සැප දානව තව මාරය පෙනේ පෙඩි සුදු කොඩි ගහන දෙන්නේ ගේම දෙන්න පටෝක් උඹ හුලගට වැනි වැනි ගල පන ලාමක වද බැදිලා මලිවේ මේක. වැදලා ඉන්නේ දවසම ඇස් රතු කරගෙන පහළ ඉඳන් ආයේ මම අද කටු කාගෙන උස්සන්න සෙල්ලම ගන්නා විසින්නම වන්න එපා කුණාටු බලාගෙන පොඩි පින්න. මම නැතත් මගේ නම බහින්න ඕනේ බින්න. මම මේකෙකින් පල දන්න ඔටුනු සුරා මේරේ පව් බට දෙන දෙවි බොරු දෙක ගානේ පෙති දාලා කොල්ලෝ මෙන්න මාරු. ඉපදිලා ඔබ පතාගෙන ආවේ මේකේ මරු ඇතගෙන ජම්පර් ගණන් කරේ කූරු. කොටිය මේකේ මම කල්ල බණ්ඩේ වන්න සත්තු. ජීත කෑලි දීලා මෙන්න වටේටම ඔට්ටු. ආතල් වැඩි වෙද්දි කර ගහගෙන නඩු ඇතුවම වෙන්න ඕනේ දවසක බුදු කෙල්ලවද්දි හැත්ත මමත් නල්ලවන්නේ වගේ දරු. ඇයි ප්‍රතිවාදියා බලන්න ඩැහැ ගන්න ගොදුර අතපාල ගන්න අසන කලාව උතුර මන්දිරවල උන්ට අමතක හිටි පැදුර නිරුවත් චෝදනවල දැම්ම ඇදුර මත් වෙලා ලෝකෙක හොයන්නේ පරණ මාව අනගුණක් නැති එවුන් තනි වෙලා පාර දාව කොච්චර වැඩක් උන්නේ නෑ කරාට මට චෝදනාව මහන්සියෙන් හම්බ කරන දේනේ වාසනාව. ඇයි උඩට එනකොට අමතකයි අත්තටු සීමාව පිට ඇබ්බැහි වෙලා මත් කුඩු මරණ බිය දැන දියග පොළ හිරි ගඩු උඹ නම් ගොන වෙන්න අං විතරයි අඩු. කවුද ඉන්නේ අපි වගේ දෙන්න හරිම දේ සද්ද නැතුව ඉන්නේ මෙහෙම බයකට නන් නෙවේ සද්ද බද්දයක් ඇහෙද්දි මෙහෙ නම් මිනිස්සු දරුනේ ඕපදූපයක් දකින්න බෑනේ ගෑනු චරිතනේ. වැටුණත් අදින්ම නෑ කාගේවත් යැපෙන්නේ නින්දේ පවා හිනවල මං ජීවත් වෙන්නේ ඇයි මිනිස්සු අපිව බලලා හිනා වෙන්නේ යමගේ මූණේ හිනව තමයි මට වටින්නේ. දැක මම ගති ගුණ මිනිස්සුන්ගේ නැති යුන ජීවිතේ මුලදිම හැම දෙකින් පැරදුන හිස් මනුස්සයේ පරගන්නේ තනි යුන කතාවේ අවසානයේ වේදනාවෙන් නික්මුණ. එකෙන්ම මැද රට මොකද වෙන්නේ?